සාදරයෙන් පිළිගන්නවා නේචර් කොප්සිලෝන් YouTube නාලිකාවට. ඉතින් අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න හැදුවේ අමුතුම දෙයක්. ඔයාලට පේනවා ඇති මගේ පසුපසින් තියෙන මේම ඝන කැලෑව. ඉතින් ගොඩාක් දෙනෙකුට ප්‍රශ්නයක් තමයි වගාවක් කරන්න යද්දි මේ වගේ කැලෑවක් එලිපෙහෙලි කරලා කොහොමද වගා භූමියක් විදිහට මේක සකස් කරගන්න කියලා. ඉතින් ගොඩාක් දෙනෙක් මේකට නැත්තම් වගාවකට යොමු වෙන්නේ නැති වෙන්න ප්‍රධානම හේතුවක් තමයි මේම කාරණාව. ඉතින් මම මේදී අද ඔයාලත් එක්ක කතා කරන්න බලනවා මේ ඔබ දකිනවා මගේ පසකින් පිහිටි වැනිලා වගාවත් එක්ක යන පුවක් වගාව. ඉතින් ඒ වගේම තිබුණු කැලයක් තමයි මම ඒ තත්ත්වයට පත් කරන්න තියෙන්නේ. ඉතින් මට හිතුණා මම මේ කරන කාර්යය ඔයාලත් එක්ක බෙදාගෙන කොහොමද මේ වගේ දෙයක් අපි ඵලදායී ලෙස යොදාගත හැකි වගාවක් බවට පත් කරගන්න එක කොහොමද කියන එක මම මෙම කැලේ එලි කරන ගමන් ඔයාලත් එක්ක පියවරෙන් පියවර ඔයාලට ඉදිරිපත් කරන්න තමයි අද ඉතින් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් එහි මූලික අංගයක් වශයෙන් තමයි අද මේ වීඩියෝ එක ඔයාලට ඉදිරිපත් කරේ. ඉතින් ඔයාලා දිගටම මගෙත් එක්ක රැඳිලා ඉන්න. එතකොට ඔයාලට තියෙනවා මේ වගේ මම දන්න තරමින් ලංකාවේ කොහේ බැලුවත් මේ වගේ කැලෑමයි දිස් වෙන්නේ. ඉතින් ගොඩාක් දෙනෙක් මේවට යොමු වෙන්න කැමති නැත්තේ මේකට මූලිකව නැත්නම් මේ කාර්යයට මූලිකව පියවරක් තබන එකට ගොඩාක් දෙනෙක් පසුබට වෙනවා. ඉතින් ඒ වළක්වා ගැනීමේ මේ ප්‍රධාන අරමුණ වශයෙන් තමයි මම මේ ආරම්භ කරේ. ඉතින් ඒ නිසා මගෙත් එක්ක දිගටම රැඳී ඉන්න. අපි බලමු කොහොමද මෙම වගා භූමිය නැත්නම් මෙම කැලේ එලි කරලා හොඳ වගාවක් ආරම්භ කරන්න කොහොමද කියලා අපි ඔබ මෙම නාලිකාවත් එක්ක දිගටම රැඳී ඉන්න. ඉතින් මේ වගේ කැලයක් කොහොමද ලස්සන වගා භූමියක් බවට පත් වෙන්නේ කියන එක ඔබට දැක් ගන්න හැකියාවක් ලැබේවි. ඉතින් මේ වැනිලා වගාවත් අවුරුදු 3ක් යනකොට තමයි මේ තත්ත්වයට පත් වුනේ. ඉතින් මේ කෙමින් මාගේ කැපකිරීමත් මත මේ තත්ත්වයට මම ලබා ගත්තා. ඉතින් ඔබට මේ දුටු විගසිත යන්නේ අපිටත් මේ වගේ වගාවක් තිබ්බනම් හොඳයිනේ කියන මතයට ඔබ එනවා. නමුත් ඔබ මේ වගේ වගාවක් දුටුවට මේ තත්ත්වයට තියෙන වගාවක් මටත් තිබ්බනම් කියලා හිතුවට ඔබ උත්සාහයක් ගන්න කොහොමද මේක ටිකින් ටික වර්ධනය කරගත්තේ, කොහොමද නැත්තම් මේකට කොයක තරම් කැපකිරීමක් කරාද කියන එක ඔබට වැටහෙන්නේ නැහැ. නමුත් අපි දැක්කොත් අනේ මටත් මේ වගේ දෙයක් තිබ්බනම් හොඳයි කියලා පමණයි අපිට වැටහෙන්නේ. ඉතින් ඒ නිසා මම ඔබත් සමගම පියවරෙන් පියවර මේ වගාව කොහොමද එලිපෙහෙලි කරගෙන කොහොමද නිවැරදි වගාවක් බවට පත් කරගන්න කියන එක ඔබට මම බෙදා දෙන්න හිතුවා. ඉතින් එතකොට ඔබ දකින විදිහට අපි අවුරුදු 3කින් මේ ආකාරයේ සුන්දර නැත්තම් අපිට ආදායමක් ලබාගත හැකි මට්ටමේ වගාවක් බවට පත් වුණා වගේම ඔබ දකින මෙම ඝන කැලයත් එක්ක අවුරුද්දක් නැත්තම් මාස 6ක් නැත්තම් අවුරුදු 2ක් ඇතුළත අපට ආදායමක් නැත්තම් අපිට සතුටක් ප්‍රීතියක් ලබා දෙන භෝගයකින් අස්වැන්නක් ලබා දෙන භූමියක් බවට පත් වේවි කියන අදහසත් එක්කම ඔබත් එක්කම මේ ගමන යන්නට මම කටයුතු කරා. ඉතින් මම ඔබටත් ආරාධනා කරනවා මම මේ වීඩියෝ එක ඔබ දකිනවා නම් මේ වීඩියෝ එකත් සමගම ඔබගේ තියෙන ඝන කැලයක් හරි එලිපෙහෙලි කරලා වගාවකට යොමු වෙන්න කියලා මම ආරාධනා කරනවා. එතකොට ඔබටත් වැටහෙවි කොහොමද අපි තුල ඇතිවෙන ශක්තිය තුලින් කොහොමද නිවැරදි වගාවක් කරලා නිවැරදි අස්වැන්නක් ලබාගෙන හොඳ ආදායමක් ලබාගෙන අපගේ ආර්ථිකය ශක්තිමත් කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් නිවැරදි වැටහීමක් ලැබෙවි. ඉතින් මගෙත් එක්කම මේ වගාව මගෙත් එක්ක මේ වගාව මම එලිපෙහෙලි කරගෙන වගාව සිදු කරන ආකාර සම්බන්ධයෙන් ඔබට දැනුම ලබා දෙන්න මම සූදානමින් ඉන්නවා. ඉතින් ඔබත් මේ වීඩියෝ එක දුටු විගස මගේ එකම ඉල්ලීම නැත්තම් මගේ පැතුම ඔබගෙත් මේ වගේ තියෙනවා නම් ඝන කැලයක් ඔබත් එය එලිපෙහෙලි කරගෙන රටට නැත්තම් ඔබට ඔබගේ ආර්ථිකය ශක්තිමත් වෙන ආකාරයෙන් ඒ ඵලදායී ලෙස යොදා ගන්නට තමයි මම මේ ප්‍රයත්නය දරන්නේ. ඉතින් මම හිතනවා මගේ ප්‍රයත්නය සාර්ථක වෙයි. ඉතින් ඔබත් ඒ දුටු විගස ඔබ ආරම්භ කරන්න, ඔබ හොඳ ශක්තිමත් භාවයක් ඇති කරගන්න, ඔබ තුල සිත ධෛර්යමත් කරගෙන මේ වැඩේට බහින්න. මොකද මේ වැඩේට මූලික අධීරයේදී බහිද්දී ඇත්තටම අපි ගොඩාක් දුරට පසුබට වෙනවා. මොකද මේ වගේ කැලයකට අපි ඇතුළු වුණාම අපි වැඩක් කරන්න යනවලදී ගොඩාක් ආපස්සට එනවා. නැත්තම් පොඩි බාධකයක් දැක්ක ගමන් අපි එයින් ඉවත් වෙන්න හදනවා. ඉතින් අපි එයින් වැළකෙන්නේ නැතුව මේ පළවෙනි තමන්ගේ ධෛර්යය ඇති කරගන්න මම මේ අරමුණ කරා යනවා කියන මට්ටමින්ම එල්බගෙන එම කටයුතු සඳහා යොමු වෙන්න ඔබට වරදින්නේ නැහැ. ඉතින් මගෙත් එක දිගටම රැඳී ඉඳලා බලන්න කොහොමද අපි මේ කටයුත්ත කරගෙන යන්නේ කියලා. හොඳයි, ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව කොහොමද බලමු අපි මේ වගාවක් බවට පත් කරගන්නේ කියලා. ඉතින් මුලින්ම ඔබ ඔය දකින වැනිලා වගාවක් තිබ්බේ අර ඔබ කලින් දැක්කා වගේම ඉදුක් නැත්තම් මානවලින් පිරිච්ච කැලෑවක් විදිහටම තමයි. ඉතින් මම එහිදී මෙම වැනිලා වගාව සුද්ධ කරද්දී නම් කරේ කිසිම කෘමිනාශකයක් යොදන්නේ නැතුව ඔබ ඔය දකින විදිහේ ඉදුක් නැත්තම් මාන පඳුරු එකින් එක අලවංගුවක් නැත්තම් උදැල්ලක් වගේ භාවිතා කරලා මුළු වගාවම එක පැත්තකින් නම් මුලින් ඉඳලා සුද්ධ කරන යෑමක් තමයි සිදු කරේ.
ඉතින් ඔබට ඔය ගොඩක් අමාරු ලු දානක් වගේ නැතන් ලොකු කැලයක් වගේ දැක්කට අපි පැත්තකින්නම් වැඩේ පටන්ගෙන යද්දී ඇත්තටම අපිට ලොකු ආයසයක් දන්න ඕනේ අර මුල අවස්ථාවත් පමණ අපිට පොඩ්ඩක් අමාරුයි නැත්තන් එක අර ගොඩක් සුද්ද කරන්න තියෙනවාන කියලා දැක්කහම අපිට මේ වැඩේ කරන්න හිතෙන්නේ නැත්තන් එපා වෙනවා. ඇත්තටම මේ වගේ කාර්යයක් කරන යනකොට මම අර කලින් කිව්වත් වගේ ගොඩාක්ම වැදගත් වෙන්නේ ඇගේ ශක්තියවත් නෙවෙයි හිතේ ශක්තිය. මොකද අපි හිතින් නැති කරගන්න ශක්තිය මත තමයි මේ වැඩේ කරනවද නැත්නම් දිගටම කරනවද නැත්නම් මගින් නවත්තනවද කියන එක තීරණය වෙන්නේ අපි අතින්. ඔබ ඇත්තෙන්ම මගේ නාලිකාව දිහා බැලුවොත් ඔබට ඇත්තටම තේරෙයි මම ගොඩාක් දුරට කියලා දීලා තියෙන්නේ වගාව කරන විදිහ සම්බන්ධයෙන් නෙවෙයි වගාවකට හිතින් ආසාවක් ඇති කරන කොහොමද වගාවක් කරන්නේ නැත්තම් පටන් ගත්ත වගාවක් අපි හොඳ අවසානයක් කරා ගෙනියන්නේ කොහොමද කියන එක සම්බන්ධව තමයි මම මේ නාලිකාව තුලින් දිගටම ඉදිරිපත් කරලා තියෙන්නේ. හොඳයි ඉතින් මම මේ වතාවේ මෙම කැලේ එලි කරන්න භාවිතා කරේ ඇත්තටම කෘමිනාශකයක්. මට ඒ සඳහා වියදම් වුණේ ඇත්තටම රුපියල් 2500ක් වගේ මුදලක් තමයි. ඉතින් ඊට අමතරව මම මෙම කෘමිනාශක ඉසීම සඳහා සේවක මහතෙක් පඩියට ගත්තා. ඉතින් ඒ පමණයි මගේ අතින් මුදල් වියදමක් වශයෙන් වියදම් වුණේ. ඔබ ඉතින් මෙම වගාව සඳහා කෘමිනාශක භාවිතා කරනවා නම් ඒ සඳහා ඔබේ වගාවේ තියෙන වල්පල ඇති හඳුනාගෙන ඒ සඳහන් කරලා ඒට අවශ්‍ය කරන වල් වර්ධනයක් ලබා ගත්තා නම් බෙහෙවින්ම වටිනවා. ඉතින් එහිදී ඇත්තරම තියෙනවා වල් සති දෙකකින් මැරෙන නැත්නම් මාසයකින් මැරෙන වගේ ඔබට ඒ කැමැති ආකාරයක වල් මර්ධනයක් භාවිතා කර ගැනීමේ හැකියාවක් තිබෙනවා. තවත් පොඩි දෙයක් ඔබට සඳහන් කරන්න ඕන. ඔය ඔබට පසකින් දර්ශනය වන වීඩියෝ එකේ ඔබ දකින්නේ ඔය තියෙන ඝන කැලෑවමයි. ඉතින් මේ වෙනකොට තියෙන තත්ත්වය තමයි ඔය. ඉතින් ඇත්තටම මම වීඩියෝ එක ඔබත් සමගම දානවා කියලා වීඩියෝ කරලා ඇත්තටම මට වුණත් වීඩියෝ එක දාන්න නාලිකාවට දාන්න පොඩි චකිතයක් තිබ්බා. මොකද ඇත්තටම මට මේ දේ කරගන්න හැකියාව තියෙයිද කියන පොඩි සැකයක් මටත් මතුවුණා. ඉතින් මම මාස 2ක් විතර කාලයක් අරගෙන තමයි මේ වීඩියෝ එක ඔබට දාන්න සිතුවේ. මොකද ඒ වැඩේ සාර්ථක වුණාට පස්සේ ඉතින් ඇත්තටම අද වෙනකොට වැඩේ සාර්ථක වෙලා තියෙනවා. ඉතින් ඔබට ඉදිරි වීඩියෝ තුනත් බලා ගන්න පුළුවන් කොහොමද මේ වගාව සාර්ථක තත්ත්වයට ගත්තේ කියන එක සම්බන්ධයෙන්. මෙහිදී තව කරුණක් සඳහන් කරන්න ඕන. මොකද මෙම කාර්ය සාර්ථක කරගන්නට මගේ තාත්තත් අම්මත් මගේ බිරිඳත් ගොඩාක් සහයෝගයක් ලබා දුන්නා. ඇත්තම කියනවා නම් මට මගේ රැකියාවත් එක්ක මේ සඳහා යොමු වීමේ හැකියාවක් තිබුණෙම නැති තරම්. හොඳයි ඉතින් අපි වල්තෙල් ගහලි වෙලා සති 2ක් නැත්නම් 3ක් වගේ තියෙද්දි ගස් මලානික වෙලා කහපායට හැදලා තියෙනවා. ඉතින් ඒත් එක්කම සති 4ක් වගේ කාලයක් ගත වෙනකොට සම්පූර්ණයෙන්ම මෙම වල් මැරිලා තිබුණා. ඉතින් ඇත්තටම අර අපි කලින් සුද්ධ කරලා මුළුත් එක්ක ගලවුවා වගේ ලොකු ආයාසයක් මේ අවස්ථාවේදී යොදන්න ඕනේ නැහැ. මොකද මේ වගේ අපි යොදා ගන්න කෘමිනාශක අනුව මේ වගේ මුළුත් එක්කම මැරිලා යනවා. ඉතින් එතකොට ඇත්තටම අර මැරිලා තියෙන නිසා මේවා ටික එකතු කරලා ගිනි තැබීමක් වගේ දෙයක් කරොත් අපිට වඩා ඉක්මනින් මෙම කැලේ සුද්ධ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අර කෘමිනාශක යෙදීමේ පහසුව විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඇත්තටම ඒ සිදු කර ගැනීම තමයි මෙම වගාව සිදු කරන යාමේ මූලිකම පියවර. ඉතින් මෙම වගාව මරුවට පස්සේ අපි පොළ ටික එකතු කරලා නැත්නම් ඒකට සාමාන්‍යයෙන් මැරිච්ච නැති ගස් තියෙනවා නම් ඒවා කපලා එක තැන් වලට දාලා ඒත් එක්කම අර මුළුත් එක්කම පැතිරිලා යන්න මුළු වගාව පුරාම රොඩු ටික ඉහිරවල මුළු වගාවම ගිනිපත් වෙන විදිහට ගිනි තැබීමක් තමයි අපි සිදු කරන්නේ. එතකොට ඉතුරු වෙලා තියෙන යම් මුල් වගේ જાති තියෙනවා නම් ඒවත් පිච්චිලා වගාව හොඳ පිරිසුදු තත්ත්වයකට පත් වීමක් සිදු වෙනවා. හොඳයි ඉතින් ඔබ මේ දකින්නේ අපි මේ භූමියට කෘමිනාශක බෙදලා සති 2කට වගේ කාලයක් ගත වුණාට පස්සේ දිස්සන ආකාරය. ඉතින් ඇත්තටම තව සති 2ක් නැත්නම් සතියක් වගේ ගියපුවහම මෙම කැලේ සම්පූර්ණයෙන්ම කහ පායට හැරෙනවා. ඉතින් අපිට අර ගිනිපත් කරන්නත් නැත්නම් ඉතුරු සුද්ධ කිරීමේ කටයුතු සිදු කරන්න එය වඩාත් පහසු වෙනවා. ඉතින් මම මේ පළවෙනි වීඩියෝ එකකින් අරගෙන ආවේ වගාව සම්පූර්ණයෙන්ම කොහොමද අපි සුද්ධ කරගන්න කියන එකට යම් අදහසක් ඔයාලට ඉදිරිපත් කරන්න. ඉතින් මම ඊළඟ වීඩියෝ තුලින් ඔයාලට රැගෙන එන්න කොහොමද වගාව එතනින් එහාට සුද්ධ කරගෙන නැත්නම් අපි මේව භූමියට අදාළ හොඳ උචිත භෝගයක් තෝරගන්නේ කොහොමද, ඒ වගා කරන්නේ කොහොමද වගේ සම්බන්ධ ඉතුරු කරුණු ඔබට ඉදිරිපත් කරන්න. හොඳයි ඉතින් පුංචි ඉල්ලීමක් තියෙනවා ඔයාලගෙන් කරන්න. මෙම නාලිකාව නරඹන ඔබ තවමත් අපව subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. bell icon එකත් click කරලා අපි අලුතෙන් දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න කියලා ආදරෙන් ඉල්ලමින් ඉතින් අදට ඔයාලගෙන් සමුගන්න අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.